රුපියල් 15000 වගේ මුදලකට ලෝකේ පුරා හැමෝම දන්න බ්‍රෑන්ඩඩ් නේම් එකක් තියෙන ෆේස් අන්ලොක් තියෙන රුපියල් 15000 වගේ මුදලකට ෆෝන් එකක් ගන්න පුළුවන් වේද? ඔයාලා හැමෝටම ඉතින් අද වීඩියෝ එකේ කතා කරන්න හේතුවේ ඔයාලා ගාව තියෙන බජට් මුදල එහෙම නැත්නම් රුපියල් 15000 වගේ පොඩි මුදලකට ෆේස් අන්ලොක් තියෙන ඒ වගේම ලෝකෙ පුරා හොඳ බ්‍රෑන්ඩඩ් නේම් එකක් තියෙන Nokia C1 Plus ෆෝන් එක ගැන තමයි අද වීඩියෝ එකේ කතා කරන්න හිතුවේ. ඉතින් මේ වීඩියෝ එකේ කතා කරනවා මේකේ තියෙන ෆීචර්ස් මොනවද, මේකේ තියෙන RAM storage CPU මොනවද, ඒ වගේම Android version මොනවද, මේ හැම දෙයක්ම මේ Nokia C1 Plus ෆෝන් එකේ තියෙන ගොඩක් දේවල් මම ඔයාලත් එක්ක බෙදා ගන්නවා. ඉතින් වීඩියෝ එකට අලුත් කෙනෙක් නම් channel අලුත් කෙනෙක් subscribe කරන්න නැත්නම් දැම්ම subscribe කරන්න. ඒ වගේම තමයි like කරන්න, share කරන්න. ඉතින් වැඩි කතා බහක් නැතුව අපි යමු වීඩියෝ එකට. මම කතා කරන්න හිතුවේ මෙන්න මේ Nokia C1 Plus කියන ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ ගැන. ඉතින් ඩිස්ප්ලේ එක ගලත් ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ අඟල් 5.45ක IPS LCD ඩිස්ප්ලේ එක. ඉතින් ඔයාලට මේකේ රිසොලූෂන් එහෙම නැත්නම් පික්සල් ප්‍රමාණය බලා ගන්න පුළුවන් ඉන්නේ 480 ප්‍රමාණයේ පික්සල් එහෙම නැත්නම් මේකේ HD+ රිසොලූෂන් ප්‍රමාණයක් තියෙන ෆෝන් එකක්. ඉතින් මේක ගොඩක් හොඳට Nokia සමාගම හොඳට රිසොලූෂන් ප්‍රමාණය දීලා තිනවා මේ වගේ බජට් ෆෝන් එකකට. ඉතින් ඔයාලට මේකේදී වීඩියෝ වගේ දේවල් බලන්න පුළුවන් එහෙම නැත්නම් YouTube එකේ වීඩියෝස් වගේ දේවල් බලන්න පුළුවන් ඉන්නේ 480 රිසොලූෂන් ප්‍රමාණයට විතරයි. මේකේ බොඩි රේෂියෝ එක සඳහන් වෙන්නේ 72.2 ප්‍රමාණය තමයි බොඩි රේෂියෝ එක සඳහන් වෙන්නේ. ඉතින් ඊළඟට ඔයාලත් එක්ක කතා කරන්න හිතේ මෙන්න මේ Nokia C1 Plus කියන ෆෝන් එකේ තියෙන internal storage එක සහ RAM එක පිළිබඳව. ඉතින් RAM එක ගත්තොත් ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ 1 GB ප්‍රමාණය RAM එක. ඒ වගේම තමයි storage එක ගත්තොත් internal storage ගත්තොත් ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ 16 GB වගේ. ඉතින් ඔයාලට මේ 16 GB කියන internal storage එක SD card එකක් වශයෙන් memory card එකක් පාවිච්චි කරලා 64 දක්වා expendable කරගන්න පුළුවන්. ඉතින් මේකෙදි ඔයාලට nano SIM දෙකක් එක්ක එන SD card slot එකක් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේකෙදි ඇතුළේදී ඊළඟට කතා කරන්න හිතේ මෙන්න මේ Nokia C1 Plus කියන ෆෝන් එකේ තියෙන CPU එක සහ run වෙන OS එහෙම නැත්නම් Android version එක මොකද? ඉතින් CPU එක ගත්තොත් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ octa-core 1.4 GHz කියන CPU එක. ඒ වගේම තමයි මේකෙදි බලා ගන්න පුළුවන් වෙන්නේ Android version එහෙම නැත්නම් OS විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ Android 10 Go edition කියන එක. ඉතින් මොකද හිතන්නේ රුපියල් 15000 වගේ මුදලකට Android 10 Go edition version එකක් දෙනවා කියන්නේ. ඉතින් ඔයාගේ ෆෝන් එකට Nokia C1 Plus කියන මේ ෆෝන් එක ගොඩක් smooth විදිහට run කරගන්න පුළුවන් වෙයි. ඉතින් ඇත්තටම ගොඩක් වටින දෙයක් මේ වගේ budget ෆෝන් එකකට Android 10 දෙනවා කියන්නේ කොච්චර ලොකු දෙයක්ද ඒක. ඉතින් ෆෝන් එක නම් මම හිතන විදිහට ඇත්තටම ගොඩක් හොඳට smooth විදිහට run කරන්න පුළුවන් ඒක ඔයාලට. ඊළඟට කතා කරන්නේ මෙන්න මේ Nokia C1 Plus කියන ෆෝන් එකේ තියෙන කැමරාස් ගැන. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් බෑක් කැම් එකේ කැමරාව. ඉතින් අපි ඉස්සෙල්ලාම බෑක් කැම් එකේ කැමරාවට යමු. බෑක් කැම් එකේ කැමරාව ගලත් ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ 5 මෙගාපික්සල් ප්‍රමාණයේ බෑක් කැම් එකක්. ඒ වගේම තමයි ඔයාලට මේකේදී වීඩියෝ රෙකෝඩ් කරන්න පුළුවන් 720 පික්සල් ප්‍රමාණයේ ඒ වගේම 30 fps අගයට. ඉතින් 30 fps අගයට 720 රිසොලූෂන් ප්‍රමාණය නැත්නම් පික්සල් ප්‍රමාණය වීඩියෝ රෙකෝඩ් කරනවා කියන්නේ ඇත්තටම ලොකු දෙයක්. ඉතින් ඒ වගේම තමයි මේකේ තියෙන ෆ්ලෑෂර් එක. ඉතින් ෆ්ලෑෂර් එක ඔයාලට කැමරාවට පල්ලෙහිම බලා ගන්න පුළුවන්. හරි ඊළඟට කතා කරන්නේ මෙන්න මේ Nokia C1 Plus ෆෝන් එකේ තියෙන ෆ්‍රන්ට් කැම් එක ගැන. ඉතින් ෆ්‍රන්ට් කැම් එක ගැන කතාවද ඔයාලට බලා ගන්න පුළුවන් ෆ්‍රන්ට් කැම් එකේ 5 මෙගාපික්සල් ප්‍රමාණය. ඉතින් මේකෙදි විශේෂත්ම දේ තමයි මෙන්න මේ Nokia C1 Plus කියන ෆෝන් එකේ ෆ්‍රන්ට් කැමරාවට නෙගටිව් ෆ්ලෑෂර් එකක් දීලා දෙනවා. ඇත්තටම ඕන්න සෙල්ෆි ගන්න එහෙම කට්ටියට නම් ගොඩක් ලොකු වාසියක් වෙන්නේ මේ ෆ්‍රන්ට් කැම් එකේ ෆ්ලෑෂර් එකක් තියෙන. ඉතින් කලින් වගේම එහෙම නැත්නම් බෑක් කැම් එක වගේම ඔයාලට ෆ්‍රන්ට් කැම් එකේ 30 fps වගේට 720 පික්සල් ප්‍රමාණයේ වීඩියෝ රෙකෝඩ් කරගන්න පුළුවන් වෙනවා. මෙන්න මේ 5 මෙගාපික්සල් ෆ්‍රන්ට් කැම් එකේ නිසා බෑක් කැම් එකේ කියන මෙන්න මේ කැමරාස් පහසුකම් නිසා ඔයාලට මෙන්න මේ වගේ ගොඩක් දේවල් මෙන්න මේ බජට් ෆෝන් එක නැත්නම් Nokia C1 Plus කියන ෆෝන් එකේදී ගොඩක් දේවල් කරගන්න පුළුවන්. ඊළඟට කතා කරන්නේ මෙන්න මේ Nokia C1 Plus කියන ෆෝන් එකේ තියෙන බැටරි පවර් එක ගැන. ඉතින් බැටරි එක ගත්තොත් ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ lithium ion mAh 2500 කියන බැටරි එකක්. ඉතින් මේක removable බැටරි එකක්. මොකද ඔයාලට හදිසියකට වගේ මේකෙදි මොකක්hari සවුතුව එහෙම නැත්නම් පාවිච්චි කරලා ඉවර නම් මේකදී ඔයාලට remove කරගන්න පුළුවන්. මොකද seal එකක් නෙවෙයි මේ බැටරි එක. ඉතින් මොන වුණත් mAh 2500ක් සහ මේකෙදි charge කරන watt ප්‍රමාණයෙන් watt 5ක වගේ ප්‍රමාණයක්. ඉතින් Nokia සමාගම කියනවා මෙන්න මේ Nokia C1 Plus කියන ෆෝන් එකට තියෙන බැටරි එකකින් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් දවසක් නැත්නම් දවස් එකමාරක් වගේ බැටරි එකක් තියෙන ෆෝන් එකක් තමයි මෙන්න මේ Nokia C1 Plus කියන්නේ. ඉතින් මොන වුණත් බැටරි එකේ පවර් එක තීරණය වෙන්නේ ඔයාලා කරන වැඩ අනුව තමයි. ඉතින් මොන වුණත් Nokia සමවම මෙන්න මේ බජට් ෆෝන් එකකට නැත්නම් Nokia C1 Plus කියන ෆෝන් එකට ගොඩක් ලොකු පවර් එකක් තියෙන mAh 2500ක් වගේ බැටරි පවර් එකක් තියෙන බැටරි එකක් දීලා තියෙනවා. ඇත්තටම ලොකු දෙයක් මේ වගේ බජට් ෆෝන් එකකට එහෙම බැටරි එකක් දෙන එක. ඊළඟට කතා කරන්න හිතුවේ මෙන්න මේ Nokia C1 Plus කියන ෆෝන් එකේ තියෙන වැදගත්ම ෆීචර්ස් කීපයක්. ඉතින් පළවෙනිම ගත්තොත් ඔයාලට බලා ගන්න පුළුවන් කලින් වගේම හැම Nokia ෆෝන් එකකටම තියෙනවා
Google voice control button එක. ඉතින් Google voice control button එක ඔයාලා දන්නවා ඉතින් මොකටද පාවිච්චි කරන්න කියලා. ඉතින් ඔයාලා හොයාගන්න බැරිද හැමද ටයිප් කරලා හොයාගන්න දන්නේ දෙයක් ඔය කටහඬ යූස් කරලා අපිට එන්න මෙන්න මේ Nokia phone එකට එන voice control button එක press කරලා අපිට හොයාගන්න බැරි දේක් හොයාගන්න පුළුවන්. ඒ වගේ ගොඩක් Nokia phones වල fingerprint sensor එකක් ආවා. ඔන්න දැන් face unlock එකක් තියෙනවා Nokia C1 Plus කියන එකට. ඉතින් ඔන්න lock type දෙකක් තියෙනවා මෙන්න මේ phone එකට. ඒ වගේම තමයි මේකේ අනිත් features ගත්තොත් මේකේ තියෙන network පැත්තෙන් ගත්තොත් ඔයාලට තියෙන 4G, ඒ වගේම තමයි Wi-Fi තියෙනවා. ඒ වගේම FM radio, ඒ වගේම තමයි 2.0 Type-C cable එක. ඒ වගේම තමයි මේකේ box එක ඇතුලේ තියෙන ඔයාලට 3.5mm jack එකක් එන earphone එක. ඒ වගේම තමයි 3.5mm එන jack port එක. ඒ වගේම තමයි මේකේ speakers ගත්තොත් ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ speaker බලා ගන්න පුළුවන් back එකේ. ඉතින් ගොඩාක්ම බෙදස් මේ විදිහකට තමයි Nokia සමගව මේ Nokia C1 Plus කියන phone එකේ හදලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ Nokia C1 Plus කියන phone එකේ තියෙන colors එහෙම නැත්නම් body එක ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ red සහ blue කියන colors දෙක. ඉතින් Nokia සමාගමේ දීලා තියෙන්නේ මෙන්න මේ red සහ blue colors දෙක විතරයි. ඉතින් ලංකාව තුලත් ඔයාලට බලා ගන්න පුළුවන් red සහ blue colors දෙක විතරයි. මෙන්න මේ Nokia C1 Plus කියන phone එක. අන්තිමට කතා කරන්නේ මේ වීඩියෝ එකේදී මෙන්න මේ Nokia C1 Plus කියන phone එකේදී අපිට ගන්න පුළුවන් හින්දා මෙලදී ගන්න පුළුවන් වෙන්නේ කොහෙන්ද? මම ඒක ගැන පොඩ්ඩක් වීඩියෝ එකේ කතා කරන්නේ නැහැ. ඉතින් දැන් තමයි කතා කරන්නේ. ඉතින් මෙන්න මේ Nokia C1 Plus කියන phone එකේදී අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ ඉතින් ලංකාව තුල මේ තියෙන තත්ත්වයන මොන වගේ shop වලද කියලා මම නම් දන්නේ හරියටම. ඉතින් මොන වුණත් ලංකාවේ තියෙන එක වෙබ්සයිට් එක තමයි todatech.lk. ඉතින් todatech.lk එක ඔයාලට බලා ගන්න පුළුවන් රුපියල් 14990කට වගේ මුදලකට මෙන්න මේ Nokia C1 Plus කියන phone එකේ blue සහ red යන colors දෙක. ඉතින් 14990 කියන්නේ 15000ම තමයි. මොකද ඔයාලා ඉන්න පැත්තට එහෙම නැත්නම් ඔයාලා ඉන්න තැන shipping වල ඇද්දි කොහොමද 15500ක් වගේ මුදලකට ඔයාලා වෙන්න මේ Nokia C1 Plus කියන phone එක මෙලදී ගන්න පුළුවන්. මොකද ඉතින් මෙන්න මේ Nokia C1 Plus කියන phone එක ගොඩක් හොඳද? ඉතින් පල්ලෙහා comment section එකේ තියෙන මෙන්න මේකට. ඉතින් වීඩියෝ එක වටනු කියලා අනිත් කට බලන්න share කරන්න like කරන්න. ඉතින් මම Nokia C1 Plus phone එක ගැන ගොඩක් දේවල් ඔයාලත් එක්ක බෙදාගත්ත කියලා හිතනවා. ඉතින් ඔයාලා ගොඩක් දේවල් දැනගන්න ඇති කියලා හිතනවා. ඉතින් වීඩියෝ වටනු කියලා අනිත් කට බලන්න share කරන්න. ඒ වගේම like කරන්න. පල්ලෙහා comment section එකේ comment එකක් දැනම කරගන්න අප්පා. ඒ වගේම subscribe කරන්න අපිව දැන්ම subscribe කරන අලුත් වීඩියෝ එකක් අප්ලෝඩ් කරපුවම ඔයාලා ළඟටම ගන්න පුළුවන්. ඉතින් තවත් දවසක මේ වගේ අලුත් phone review එකක් එහෙම නැත්නම් තවත් tech video එකක් හම්බ මේ වීඩියෝ බලන්න හදනවා. Thank you.